කුකුල් කෑම දෙන්න. කුකුල් කෑම අවුලක් නෑ. මේකෙන් බලන්න ඔයාලට ඕන එක්කෙනා ඈ. පොඩි උතුර ඒ දුඹුරු පාට නෙමෙයි ඕනේ. පොඩි එක්කෙනා ගන්න මල්ලි. කමක් නෑ. පොඩ්ඩක් කෑ ගහනවා. මේ වතුර සාමාන්‍ය පොඩි බේසමකට තිබ්බක් කමක් නෑ, මෙන්න මේ වගේ එකකට තිබ්බක් කමක් නෑ. කෑම දෙනකොට අනිවාර්යයෙන් වතුර එකක් දාලා තියන්න. මොකද දන්නවද? හිර වෙනවා නැත්තම්. මේකේ මේ වයසට පොඩ්ඩක් හොයන්න අමාරුයි ගෑනු සත්තු පිරිමි සත්තු. ඔයා මේ ලොකු වෙනකොට පොඩ්ඩක් පිටිපස්සේ පෙන්ද රවුම් වෙන්නේ පිරිමි සත්තුන්ගේ. හරිද? ගෑනු සත්තුන්ගේ පෙන්ද කෙලින් තියෙන්නේ. හයියෙන් කෑ ගහනවා පිරිමි මේ ගෑනු සත්තු. පිරිමි සතා එහෙම ලොකුවට කෑ ගහන්නේ නෑ. පිරිමි සත්තු දෙන්නෙක්ම බැරි වෙලා ඉඳියොත් එහෙම අරන් එන්න ඔයාලා මාරුවක් දාලා දෙන්න.